හිතන්න, දෙවියෙකුට දානයක් දෙන්න ඕන නම් සංඝයාට මනුස්ස ලෝකෙට එන්න ඕන. සුද්දෙකුට හිතු විදියට දන් දෙන්න බෑ. මේ මනුස්ස ලෝකෙ විතරයි දන් දෙන්න තියෙන්නේ පින්වත්නි. මීට අවුරුදු 300කට විතර කලින් මහනුවර යුගයේ ස්වාමීන් වහන්සේ නමක් පාරේ පිණ්ඩපාතේ යනකොට, ඒ කාලේ මිනිස්සු දන්නේ පිණ්ඩපාත කියන්නේ මොකද්ද කියලා ඒ කාලේ මහනුවර යුගයේ මිනිස්සු දන්නේ. එහෙම යුගයක් ලංකාවේ තිබ්බා. ඒවා පහු කරගෙනයි මේ අපි පින්වත්නි තුනුරුවන් සරණින් මහා බෝධියේ සෑය පිහිටෙන් අපි අද දන් දෙනවා. අපි අද බණ අහනවා. ලංකාවේ මිනිස්සු දන් දෙන්න නැති අවස්ථා තිබ්බා. යුද්ධ තිබිලා මිනිස්සු හැංගි හැංගි හිටපු කාල තිබ්බා. ලංකාවේ හැම පිරිමියෙක්ගේම පිරිමි කියලා පිරිසක් හිටියානම් සිංහල හැම පිරිමියෙක්ගේම අතපය කපලා තිබ්බ කාලයක් තිබ්බ පොළොන්නරුව යුගයේ. ප්‍රකෘති පිරිමියෙක් ලංකාවේ හිටියේ නැති කාලයක් තිබ්බා. ලංකාවට අවුරුදු 12ක් දුර්භීක්ෂ ඇවිල්ලා ස්වාමීන් වහන්සේලා මරාගෙන පුච්චලා කාපු කාලයක් තිබ්බා. එහෙම යුග පහු කරගෙන ඇවිල්ලයි මේ අපි දන් දීම ගැන කතා කරන්නේ, සිල් රැකීම ගැන කතා කරන්නේ, බණ ඇසීම ගැන කතා කරන්නේ. මේ කාලය ගොඩාක් නෑ පින්වත්නි, ටික කාලයයි තියෙන්නේ. ටික කාලයයි තියෙන්නේ. මේ කාලේ ඉක්මනට පින් පුරව ගන්න. මේ කාලේ ඉක්මනට පින් රැස් කරගන්න. මේ කාලේ ඉක්මනට තමන්ගේ යහපත හදාගන්න. ඔබ හෙට උදේ මැරුණොත් එහෙම ඔබට සියල්ල අහිමි වෙනවා. ඒ නිසා මරණයට කලින් පින් පුරව ගන්න. ඒ නිසා අවසාන වශයෙන් මං එකක් කියන්නම් ඔබට. එකක් කියන්නම්. ඔබ හොඳට බුදුරජාණන් වහන්සේ සරණ යන්න. සරණ යන්න. ඒකට කියනවා මොකද්ද කියන්නේ? සරණ යනවා. සරණ කියලා කියන්නේ පින්වත්නි, මට බුදුරජාණන් වහන්සේ විතරයි වෙන පිහිටක් නෑ. නත්ති මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං. වෙන සරණක් නෑ මට බුදු සරණ විතරයි. නත්ති මේ සරණං අඤ්ඤං ධම්මෝ මේ සරණං වරං. ධර්මය විතරයි. නත්ති මේ සරණං අඤ්ඤං සංඝෝ මේ සරණං වරං. සංඝ සරණ විතරයි. කවුරු හරි කෙනෙක් බුද්ධං සරණං ගච්ඡාමි, ධම්මං සරණං ගච්ඡාමි, සංඝං සරණං ගච්ඡාමි කියලා සරණ ගියොත් එයාගේ ජීවිතේට ඒ මොහොතේ ඉඳන් විශාල පින් කන්දරාවක් එකතු වෙනවා. ඒකට කියනවා පුණ්‍ය ගංගාවක්. විශාල පුණ්‍ය ගංගාවක් හැරෙනවා එයාගේ ජීවිතේට. සරණ ගියපු මොහොතේ ඉඳන් පුණ්‍ය ගංගාවෙන් පිනෙන් ජීවිතේ පිරෙනවා. ආන් ඒ ගංගා තුන හදාගන්න ඔයාලා. ඊට පස්සේ හදි හූනියන් දේවාල ඌව පස්සේ යන්න එපා. තුනුරුවම ළඟ තියාගන්න. මොකද මැරිලා පලච්ච දවසකට ඉතුරු වෙන්නේ තුනුරුවන්. ඊළඟට සිල්පද පහ, ඇස් දෙක වගේ සිල්පද ටික බොණ්ඩ එපා. හොරකම් කරන්න එපා. වැරදි කාම සේවනයට පරිසරයේ එයි. අහුවෙන්න එපා. බොරු කියන්න එපා. මේ සිල්පද ටික රැකගන්න. මොකද මම මෙහෙම කියන්නේ? ඊළඟ ජීවිතේ හදාගන්න, සැලසුම් කරගන්න. මේ ජීවිතේ වස්තුව තිබ්බේ නැතත් කමක් නෑ, දුප්පත් වුණත් කමක් නෑ, කන්න බොන්න නැති වුණත් කමක් නෑ, අඩු වේලක් ඇර වේලක් කෑවත් කමක් නෑ, සරණ රැකගන්න. ඊළඟට සිල්පද පහ අඩු ගන්න ඔය ටික තියාගන්න. මං කිව්වේ අර දෙමළ මිනිහෙක් ලංකාවේ හිටියා. ඒ මිනිස්සයා ජීවිත කාලෙම කරේ පව්කම්. හොරකමේ ගියා, දඩයමේ ගියා. හැබැයි මුගේ පිනක් තිබ්බා. එක රහතන් වහන්සේ නමක් මේ මිනිස්සයා මැරෙන වෙලාවේ ගෙදරට ගියා. ගෙදරට ගියාට පස්සේ මේ මිනිස්සයා ඒ රහතන් වහන්සේ හිතවත්, ඒකයි කිව්වේ. අර රහතන් වහන්සේ කිව්වා මේ දැන් ඔයා අද මරණ මොහොතට ඇවිල්ලා ඉන්නේ. ඒ නිසා ඔයාගේ බේරෙන්න මං ක්‍රමයක් කියන්නම් කියලා අර මිනිස්සයාට කළේ දැන් හොඳට බුදුරජාණන් වහන්සේ ගැන හිත පහද ගන්න කිව්වා. ඒකල දැන් හොඳට හිතින් හදවතින් කියන්න කිව්වා. එක සිතින් කියන්න කිව්වා මේ විදිහට, මම බුදුරජාණන් වහන්සේ සරණ යනවා. බුද්ධං සරණං ගච්ඡාමි කියලා. ඊළඟට කිව්වා මම ධර්මයේ සරණ යනවා. ධම්මං සරණං ගච්ඡාමි කියලා සරණ යන්න කිව්වා. මම සංඝයා සරණ යනවා. සංඝං සරණං ගච්ඡාමි කියලා සරණ යන්න කිව්වා. ඔය සරණ යැව්වා. දුතියම්පි දෙවනුව මං සරණ යනවා. දුතියම්පි බුද්ධං තෙවනුව සරණ යනවා. තතියම්පි බුද්ධං කියලා සරණ ගියා. මේ මනුස්සයාට සිල් ගන්න බැරි වුණා, දිව ගැලවිලා වැටුණා. සිල් ගන්න බැරි වුණා, දිව ගැලවිලා වැටුණා. මේ ලංකාවේ වෙච්ච එක. අර මනුස්සයා නිරේ යන්න හිටියේ. නිරේ යන එක මුළුමනින්ම වැළකුණා මොකෙන්ද? සරණ යෑමෙන්. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. සරණ කියන්නේ එච්චර බලවත් එකක්. සරණ කිලුටු කරගන්න එපා එක එක ඒ වගේ. සරණ කිලුටු වෙනවා. සරණ කිලුටු වෙනවා බුදුරජාණන් වහන්සේට වඩා වෙන දෙයක් ඇත කියලා ධර්මයට සංඝයාට නින්දා අපහාස කරද්දි සරණ කිලුටු වෙලා බිඳිලා යනවා. ඊට පස්සේ පිහිට නෑ. සරණ තියෙන්නේ හදවතත් එක්ක බද්ධ වෙලා. හදවතත් එක්ක. ආන් එහෙම ජීවිතයක් හදාගන්න සිල්පදත් එක්ක. මොකද ඔයාලගේ ජීවිතේ කවද මැරෙයිද දන්නේ නෑ, කවද නැති වෙයිද දන්නේ නෑ. ඒ නිසා ජීවිතේට සරණ පිහිට හදාගන්න. ඊළඟට එහෙම කරගෙන මේ ජීවිතේ මේ සංසාරේ ප්‍රශ්නේ අපේ විසඳිලා නෑ. අපිට ප්‍රශ්නයක් තියෙනවා. ඒ ප්‍රශ්නේ තමයි ඊළඟ ජීවිතේ නිරයට යයි. ඊළඟ ජීවිතේ නිරයට ගියොත් ඔක්කොම ඉවරයි. මේ දේශනාව අවසානයේ අර සුභ කියන බ්‍රාහ්මණයා අවසානයේට අර බුදුරජාණන් වහන්සේ ඉස්සරහා කියා හිටියා, ස්වාමීනි අද පටන් මං බුදුරජාණන් වහන්සේව සරණ යනවා කියලා මේ දේශනාව අවසානයේ අර මිසදිටු බ්‍රාහ්මණයා සරණ ගියේ. සරණ ගියේ. ඒ නිසා පින්වත්නි සරණ අපිට වටින්නේ. ජීවිතේ පුළුවන් තරම් පින් කරගන්න. ඔහේ ජීවිත ගෙවෙන්න දෙන්න එපා. ඔහේ ගෙවෙන්න දෙන්න එපා. අඩු ගණනේ සුගතියක දෙව්ලොවක හිතක් පිහිටුව ගන්න. අර මිනිස්සු බෝම්බ බැඳගෙන මැරෙනවා දෙව්ලොව යන්න. අපිට දෙව්ලොව ගැන වගක්වත් නෑ. ඒ නිසා පින්වත්නි දෙව්ලොව ගැන සිතක් පිහිටුවගෙන වාසය කරන්න, සරණ රැකගන්න, සිල් රැකගන්න. මේ අද කියපු කාරණා කර්මයයි අපිට ඉරණම හදලා දෙන්නේ. කර්මයයි අපිට හොඳ වේවා නරක වේවා යම් කර්මයක් කරයි නම් එයයි අපිට විපාක හැදලා දෙන්නේ. ඒ නිසා පින්වත්නි ඔබට මේ කරුණු කාරණා හිතට ගන්න, ජීවිතේ හදාගන්න. ඔබ සියලු දෙනාට වහ වහා ධර්මයේ හැසිරෙන්න, සුවසේ සරණේ පිහිටාගෙන මෙලොව පරලොව යහපත සලසා ගන්නට වාසනාව ලැබේවා..